Ayo buan, ada mang ketagihan di balapot tuan nih. Trivial kata ya, me khatam artika abhadik agadik kudemin ayah hari. Trivial jangan katakan mukut itu gila, tapi gudak kaya hitam aja. Namun tika api jiwite itu, api artik itu balapan akar pilih bandar, alat tiu jangan katakan nih, mami katakan. Kalpana kiri. Ubah kuhumat tuh mie bagaimana jualan agama sama hari ini kahan dapur. Namun mie rata janata wedika itu awenya tak. Api janata bagi janaji itu adalah vidha wedega karena ganana awak menirmani kerupu gila wasin tama mami tindik mie watta juga tagran. Asuh tuh mie urudi. Adya panamatnya si anumat kerupu. Sarla ganti kiani mal lepu. Kalau ini pot ini tinggal baca aja. Iki ane ganite magi jiwiti bedekat, bisaya. Oleh kali thamai daruang ini kepengecik mama, Sri Lanka ini, besaratnya lama gini mah sisu udah nih dramaru pilih mama. Iwa gimana? Iwa ke anu pahia urude, katé jana adipati tumiya ge illi ma paridi. Sulu elem sendha naio jana krame nirmani kele mama. Ewa gema sulu elem jungge naio jana krame ya. E sendha atamar naio jana krame nirmani kele mama. Tawat ikat thamai adya panamatya cipta sambandhila rajagari kalau mama katapurama bahasa lula dua kuri. Lama itu rum sahata keragan kodi. Hatarak, awudu kipiak ketulatnya, berdikarangan meh itu buatuna. Ewa kita mah 5 tahun banku krami, manir manikala, handunna dun kramia. Tujuh jahat rianaka, usah pilih sama daruan, sandha, banku, serva, counter pohonwa, handunna di meh berdasarkan magi nirmanya. Meh bagi ganna waktu ino, ewa gim. Me artik Indian sahagere mutu a tekelat tipici. Apirata artik sahagere ke gili-gili yaddi. Nihandava inna bae. Anni handa thamai me yojanava mata me avasavit karanne hitu ne. Me pitipase tiyena vahane oba dakinna. Mokadda me vahane? Meka haduwe avurudu 1885. E kiyanne 85 15. Dia, nampak dia, orang tu ikut dia wisata, orang tu ikut saya tispaak di sela, Germany, Karl Benz mahata, tamai ini nirmana, istilah mana lokri dilihat jele, ni kata tamai paling ini, three wheel ratai, itu yang ada three wheel ratai, tim minisangi, gamana gamane itu bahagia puna, hari anak turudai ke nisa. Diunui kena batih rata valadi trail katya kapit daki nambi ni ne ratual halwa kuitsaja. Yudi wadu sarangul ro sambandu iti mama. E batih kisi du rata kati trail katya nan dekalane. Me rata daki ndati ini asiawi kerediga dinu vilane ti asang wardita rata valadi pamanai. E kema tirinane trail katya du patungge wahane kila. Iti me trail katya gena. Kami kena kerja tiada ada mereka tu, mereka apa? Kita tiada ada kita khawatir dana, kita kena dana ni. Namun, me civil rata kena me wilayah katakan wilayah apa? Oh, katakan none. Aihe itu, muka tu, api rata, wedi ma indahnya permainan jatuh winne, wahana mana ada kita khawatir lagi. Api indahnya neugani, drama, sila petrol diesel. Mee, anikut indahnya gas warga gendan orang neugana, mee wa khatad dinnne, kuhomad pavijekaran, itu ada ni. Asen iepa lede, honda waidyoru ekalangkete gihama mukadekaran, honda waidyoru karanne, sama ni waidyoru ekalangkete gihama na, abadi kayakun, ame petta bol, ini mana dia, daksa waidyoru ekalangkaranne, I leda agi, leda, abahade, roga mule huela. Ekta bihat kerana kita mai. Namun ti gunak wilayah itu
දක්ෂ වෛද්‍යවරු ආර්ථික වෛද්‍යවරු අපිට අහිමියන්ද මේ එදිනෙදා එදිනෙදා දුවනගිරි හෝටල් වාගේ ඒ වෙලාවට ප්‍රශ්නවලට උත්තර දෙනවා. පොඩ්ඩක් හිතමු මේ යෝජනාව මං හිතන්නේ මේ අර ගිලෙන නැවේ ගිලීම පමා වෙන්න හේතු කරන්න පුළුවන් වේ. බලන්න අද රටේ අපි හිතමු අතුලෙන් කිසි කෙනෙකුට මේ රටේ තියෙන 3 wheel ප්‍රමාණය ගණනය කරන්න බෑ. මොකද හේතුව මේ 3 wheel 1000ක් එකතු වෙනකොට 7-800ක් කොට උඩ යනවා. කියන්නේ අයින් කරනවා. ඒ හින්දා නිවැරදිව පිරුවක් කරන්න අමාරුයි. අපි දල වශයෙන් හිතමු ලක්ෂ 10ක් 3 wheel තියෙනවා කියලා. 10ක් 3 wheel වලින් දැන් මේ පාරේ අපි හිතමු උදේ ඉඳලා අපි නගර ආසන්න පාරක් කියලා බලන ඉන්නකොට සීමාවක් නැතුව 3 wheel ගමන් කරනවා. මේගොල්ලෝ උහි අරින් දකුණේ වමෙන් ඉස්සරහින් පස්සෙන් තබා මාර්ග නීති වාරි මොනවත් කිසි දේවල් ඒ තරම් හොඳ හොඳ වේදුරු මහතුරු ඉන්නවා ගොඩක්. මම කියන්නේ අර ඉවගේ අය ඉන්නවා කියලා. ඒ අර මේ අපේ රටම විරුද්ධ රඹුක්කන තරුණයාගේ ජීවිත ඝාතනය ගැන අපි වේදනාවට පත් වුණා. අපේ රත්තරන් දරුවෝ ටිකක් රට ගැන කැක්කුමින් දැන් ගෝල් පේස් වල කෑමොර ගන්නේ මේ වැරදි වලට විරුද්ධව තමයි. 74ක් අවුරුද්දක් තිස්සේ මේ පුංචි රත්තරන් රට රත්තරන් පාරට ගෙනියන්න තියෙවා විනාශ කරමින් මේ දවස් දෙක තුනේ මේ අපිත් මේ පාර්ලිමේන්තුවට සමන් දෙනවා අතරින් පතර. ඒගොල්ලෝ කියන්නේ මොනවද? එක එක්කෙනාගේ වැරදි කරනවා මිසක් මේ වටිනා කාලේ රත්තරන් කාලේ එක පුංචි යෝජනාවක් කරනවද? නෑ. ඉතින් අපි මේ කියන යෝජනාව ඔය වාහන බාර ඇත්තන්ට පුළුවන් ක්‍රියාත්මක කරන්න හෙට ඉඳලා ක්‍රියාත්මක කරොත් මේකෙන් පෙට්‍රල් ලීටර් දසදහස් ලක්ෂ ගණන් ඉතුරු කරන්න පුළුවන් යෝජනාවක්. මේකයි යෝජනාව. මේක කිසිදෙන්න අපි පවුල් බරින් දිරිකිච්චි දුගී බවෙන් තැවිච්ච අර රක්ෂණ සභාගම් වලට යට වෙච්චි අපේ ත්‍රිවිල් සහෝදරවරුන්ට විරුද්ධව යෝජනාවක් එහෙම නෙවෙයි. කාට සතුදායක වෙන්න පුළුවන් යෝජනාවක්. අපි හිතමුකෝ ලක්ෂ 10ක් ත්‍රිවිල් මේ රටේ තියෙනවා කියලා. අපි ලක්ෂ 5කට විතරක් එක දවසක පාරිය විදිහට සලස්වනවා. ලක්ෂ 5කට ගෙදර ඉන්න පුළුවන්. ඒක යකාගේ කතාවක්. ඒ කොහොමද කියලා ත්‍රිවිල් සහෝදර හිතනවා ඇති. මොකද මේගොල්ලන්ට දවස ගානේ දීුවේ නැත්තම් අර රක්ෂණ ගාස්තු ගෙවන්නත් තියෙනවා, අඹ දරුවන්ට කඩ දෙන්නත් තියෙනවා. අන්නේ නිසා තමයි මේගොල්ලෝ මේ පාරේ ඉව බව නැතුව එක එක මේ කතා ගොරෝසු කතා කියමින් බොහොම රළු අන්දමින් ගමන් කරන්නේ. ඒකට විසඳුම රෝගාබාධයට විශේෂඥ ප්‍රතිකාරයක් තමයි මම මේ යෝජනා කරන්නේ. එතකොට කොහොමද කොටසක් පාරේ දුවන්නත් කොටසක් පාරේ නතර කරන්නේ? මොකද මේ ඉන්ධන පෝලිම් වල ඉන්ධන සමාගම් ඉස්සරහා ඉන්ධන හාල් ඉස්සරහා දැන් ඉන්නේ විශාලම පෝලිම් වල වැඩිම පිරිසක් ඉන්නේ ත්‍රිවිල්. බලන්න ජනමාධ්‍ය වලින් යන පින්තූරෙන් අපි දකින්න පුළුවන් ත්‍රිවිල්. මේ ත්‍රිවිල්වල කොටසක් අපිට විවේකයක් දෙන්න පුළුවන් වුණොත් කොයි තරම් ඒගොල්ලන්ගේ දුක් දෝමනසෙන් ඉතුරුයිද, පෙට්‍රල් ඉතුරුයිද, මොන තරම් සහනයක් රටට ලැබෙයිද? එහෙනම් මේ අපේ මිනිස්සු බලධාරීන් කතා කරන්නේ ඊළඟ නැවතිල්ල, ඊළඟ නැවතිල්ල, ඊළඟට එන තිල් නැව ගැන කතා කරන්නේ, පෙට්‍රල් නැව ගැන. මොකද්ද මේ පාලනේ? මොකද්ද මේ ගොල්ලන්ගේ අදහස අර්ථය? අපිට පෙට්‍රෝලින් නහවන්න දෙන්නේ. කාල් නැව ගැන කතා කරනට වැඩිය පෙට්‍රල් ඩීසල් ගැන තමයි කතා කරන්නේ. ඉතින් මේකයි යෝජනාව. දැන් හිතනවා ඇති කොහොමද මේ කොටසක් නතර කරන්නේ කියලා. මෙහෙමයි යෝජනාව. අපි ගම්මු 3 wheel වලට තියෙන ඕනෑ ලියාපදිංචි අංකය. ඒ අංකයෙන් අවසාන ඉලක්කම හිතන්න. අවසාන ඉලක්කම ඉරට්ටේ සංඛ්‍යාවක්. ඒ 3 wheel වලට පාරේ දුවන්න අවසර තියෙන ඉරට්ටේ දිනවල පමණයි. ඔත්තේ ඉලක්කමකින් අවසන් වන ත්‍රිවිල් වලට දුවන්න පුළුවන් වෙන්නේ ඔත්තේ දිනවල පමණයි. එතකොට ඔන්න ත්‍රිවිල් සහෝදරවරු අපේ ඇඟට ගොඩ වෙනවා. යකෝ කොහොමද හලෝ
අපි කොහොමද කන්නේ බොන්නේ ජීවත් වෙන්නේ? නෑ, ඔබටත් මේ තහනේ රජයේ මැදිහත් වෙලා අදම ක්‍රියාත්මක කරන්න ඕනේ යෝජනාව. ඒ කොහොමද? ඔබට ධර්මල්ලෙක් ඉන්නවා, පවුලක් පන්සලක් තියෙනවා, ගියක් දොරක් තියෙනවා. ඔබ ආස නැද්ද මේ රජයේ සේවකයෝ, ගුරුවරු නැන පුද්ගලයන් සේවකයන් වාගේ පොඩ්ඩක් විවේකයක් නිවිහැනිල්ල ඇඟට වතු ටිකක් දාලා බත් වේලක් ගෙදර අඹුකෙන් කහලා මේ දවසක් ගත කරන්න විවේකී. එතකොට ඔබට ඔය කේන්ති ඉන්නේ නැහැ. ඔබට සාර්ථක ජීවිතයක් ගත කරන්නත් පුළුවන් වෙනවා. එතකොට අර මේ රක්ෂණ ධාතු කවුද කියන්නේ? හරි. ඒකටත් යෝජනාව රජයේ මැදිහත් වෙන්න ඕනේ මේකට. අද හෙටම ක්‍රියාත්මක කරන්න ඕනේ. රජයේ නියෝගයක් පරිදි ඒගොල්ලෝ රක්ෂණ සමාගම් වලටත් ඉරට්ටේ දිනවලදී ඉරට්ටේ අංකකින් අවසන් වන වාහනවලින් අය කිරීම නතර කරන්න ඕනේ. ඒගොල්ලන්ට අය කරන්න පුළුවන් වෙන්නේ රක්ෂණ ධාතු ඔත්තේ දිනවල ඔත්තේ අංකකින් අවසන් වන වාහනවලින් පමණයි. ඉරට්ටේ දිනවල අය කරන්න පුළුවන් වෙන්නේ ඉරට්ටේ දිනවලින් පමණයි. ඒ නිසා අපි කවුරුත් කතා නොකර දිනපතාම මේ අපේ වටිනා ජීවිත කොයි තරම් ප්‍රමාණයක් මේ වාහන අනතුරු වලින් විනාශ වෙලා කැබලි වලට ඉරි විනාශ වෙලා මිනි ගොඩට එකතු වෙනවද? ඒ වැඩි පිරිසක් සීවිල් වලින් වාහන වලින් බව ඔබට දකින්නවා පේනවා නේද? අන්න ඒ අසහනයත් සහනයක් බවට පත් වේවි. සීවිල් වාහනේ ආරක්ෂාකාරී බව වැඩි වේවි. තෙල් පෙට්‍රල් ඩීසල් ප්‍රමාණය තව ටිකක් අපේ ඉතුරු වේවි. අපේ ජන ජීවිතය තවත් ටිකක් සුරක්ෂිත වේවි. අර පොදු ජනතාවගෙන් නැගෙන මේ යෝජනාවට නොපමාව තීරණයක් අරන් වගේ කියුත්තා කටයුතු කරන ලෙසට අප යෝජනා කරනවා. මේ රටේ දුකට පත් වෙලා සිටින පරිපීඩිත පොදු ජනතාව වෙනුවෙන් ස්තුතියි.